අයිබන් මගේ යාළු සියලු දෙනාටම අද වීඩියෝ එක මම ඔයගලන්ට අරන් ඉන්නේ වෝල්ටේජ් එක සහ ඇම්පියර් එක වෙනස් කරන්න පුළුවන් රෙගියුලේටර් සර්කිට් එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ වෝල්ටේජ් එක වෝල්ට් 0 ඉඳන් 30 වෙනකන් ඇම්පියර් 10ක් වෙනකන් කරන්ට් එකක් ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මේ සර්කිට් එක කොහොමද හදන්නේ කියලා. අපි එහෙනම් වීඩියෝ එකට යමු. මේකට මම යොදා ගන්නවා TIP 3050 ට්‍රාන්සිස්ටර් එකක්. ඒකට ලොකු හීට් සින්ක් එකක් ඕන වෙනවා. හින්දා මම මේ වගේ හීට් සින්ක් එකක් පාවිච්චි කරනවා. 4007 රෙක්ටිෆයිඩ් ඩයෝඩ් එකක්, 220 ඕම් රෙසිස්ටර් එකක්, LM317 IC එකක්, BD139 ට්‍රාන්සිස්ටර් එකක්, පොටෙන්ෂියෝමීටර්ස් දෙකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේකට අවශ්‍ය වෙන මොනෝ වොලියුම් කන්ට්‍රෝල් දෙකක්. දැනට මල් ළඟ තියෙන ස්ටීරියෝ වොලියුම් කන්ට්‍රෝල් දෙකක් මම පාවිච්චි කරනවා. ඉතින් මේකට 10k ඉඳන් 50k වෙනකන් රේන්ජ් එකේ වොලියුම් කන්ට්‍රෝල් දෙකක් ඔයගොල්ලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. අපි එන සර්කිට් එක හදන්න පටන් ගමු. අපි මේ විදිහට මේ මයිකා පතුර පාවිච්චි කරනවා. මේ මයිකා පතුර පාවිච්චි කරලා තමයි අපි මේ හීට් සින්ක් එකට හයි කරන්නේ. මොකද එතකොට අපිට මේ ට්‍රාන්සිස්ටර් තුනේම සම්බන්ධතාවයක් නැතුව තියාගන්න පුළුවන්. මේ විදිහට හීට් සින්ක් එකට IC ටික සෙට් කරගන්නවා. ඊයන් ඉස්සරෝ මේවා පොඩ්ඩක් සෝල්ඩර් කරගන්න ඕනේ හැම පින් එකක්ම. ඔය ට්‍රාන්සිස්ටර් හැම පින් එකක්ම මේ විදිහට පොඩ්ඩක් සෝල්ඩර් කරගෙන ඉමු. නැත්නම් පාස් කරගෙන ඉමු. මේ ඊයන් ටිකක් තියාගන්න ඕනේ මේ හැම පින් එකකටම, නැත්නම් හොඳට පාස් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ වගේ ඝනකම් කම්බියක් LM317 IC එකේ තුන්වෙනි පින් එකටත් TIP 3050 IC එකේ මැද පින් එකටත් පාස් ගන්නවා. BD139 ට්‍රාන්සිස්ටරේ පළවෙනි පින් එකට සහ TIP 3050 ට්‍රාන්සිස්ටරේ පළවෙනි පින් එකට මේ විදිහට අපි කම්බියක් පාස් ගන්නවා. LM317 IC එකේ මැද පින් එකට රෙක්ටිෆයිඩ් ඩයෝඩ් එකේ ඉරණ පැත්ත පාස ගන්නවා. සුදු පාට ඉර තියෙන පැත්ත BD139 ට්‍රාන්සිස්ටරේ මැද පින් එකට පාස ගන්නවා. දෙසියවිස්ස ඕම් රෙසිස්ටරේ LM317 IC එකේ පළවෙනි පින් එකට සහ BD139 ට්‍රාන්සිස්ටරේ තුන්වෙනි පින් එකට මේ විදිහට පාස ගන්නවා. දැන් අපි වෝල්ටේජ් කන්ට්‍රෝල් එක හයි කරගන්න යන්නේ. වෝල්ටේජ් කන්ට්‍රෝල් එකේ මැද පින් එක අපි සම්බන්ධ කරගන්නවා LM317 IC එකේ පළවෙනි පින් එකට මේ විදිහට. ඊට පස්සේ අනික් පින් එක අපි ෆ්‍රී තියෙන, ඒ කියන්නේ ඒක අපි පාවිච්චි කරන්නේ ග්‍රවුන්ඩ් එකට. දැනට ඒක අපි ෆ්‍රී තියලා කරන්ට් කන්ට්‍රෝල් එක හයි කරගමු. කරන්ට් කන්ට්‍රෝල් එකේ මැද පින් එක අපි BD139 ට්‍රාන්සිස්ටරේ තුන්වෙනි පින් එකට මේ විදිහට පාස් ගන්නවා. කරන්ට් කන්ට්‍රෝල් එකේ පළවෙනි පින් එක අපි BD139 ට්‍රාන්සිස්ටරේ මැද පින් එකට පාස් ගන්නවා. ඊට පස්සේ කරන්ට් කන්ට්‍රෝල් එකේ තුන්වෙනි පින් එක BD139 ට්‍රාන්සිස්ටරේ පළවෙනි පින් එකට පාස් ගන්නවා. IC එකේ තුන්වෙනි පින් එකට අපි රෙගුලේටර් අවුට්පුට් වයර් එක පාස ගන්න මේ විදිහට. මේ වයර් එක තමයි අවුට්පුට් එක. දැන් අපි මේ විදිහට ඔක්කොම සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපි DC සප්ලයි එක සම්බන්ධ කරගන්නවා. DC ධන වයර් එක LM317 IC එකේ තුන්වෙනි පින් එකට අපි මේ විදිහට සම්බන්ධ කරනවා. DC ඍණ වයර් එක මේ විදිහට කරන්ට් කන්ට්‍රෝල් එකේ මේ පෙන් නිල් පාට වයර් එකට අපි සම්බන්ධ කරගන්නවා. මම ඔක්කොම වයර් ටික සම්බන්ධ කරන් තිනවා. ඔයගොල්ලන්ට මේ සර්කිට් එක බලන්න මේ විදිහට ඔක්කොම ටික හදා ගන්න පුළුවන්. මේ තියෙන වෝල්ටේජ් කන්ට්‍රෝල් නොබ් එක, මේ තියෙන්නේ කරන්ට් කන්ට්‍රෝල් නොබ් එක. ඒ විදිහට තමයි මේක දැන් ඔක්කොම වැඩ සම්පූර්ණ. අපි එහෙනම් බලමු කොහොමද මේකේ ක්‍රියාකාරීත්වය කියලා. හරි යාළුවනේ, මම මේ විදිහට දැන් වයර් ටික සම්බන්ධ කරන් තියෙනවා. ඔයගොල්ලන්ට මම පෙන්නනම් මෙතන මම
මේ මීටරේ තියෙන ඇම්පියර් ගන්න මේකේ තියෙන වෝල්ටේජ් එක. ඉතින් මේක මම ඇම්පියර් පැත්තට දාලා තින්නේ. එතකොට ඇම්පියර් සම්බන්ධ කරනකොට මම කරලා තින්නේ මේ මීටරේ මේ සප්ලයි පැත්තට මේ සප්ලයි වයර් එකේ කෙලින්ම රිනට සම්බන්ධ කරලා තියෙනවා එක වයර් එකක්. ඊට පස්සේ අනික් මේ කියන දාන වයර් එක සීරියස් විදිහට මෙන්න මේ බල්බ් එකට සම්බන්ධ කරලා තියෙන ශ්‍රේණිගත විදිහට. ඊට පස්සේ වෝල්ට් මීටරේ මම සම්බන්ධ කරලා තියෙන සමාන්තරගතව. ඒ කියන්නේ මේකේ රින එක මෙතෙන්ටම සම්බන්ධ කරලා දාන එක මේ ට්‍රාන්සිස්ටර් එක අවුට් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් අපි බලමු මේකේ වෝල්ටේජ් එක වැඩි කරලා කොහොමද කියලා. දැන් මම ක්‍රමයෙන් වැඩි කරන වෝල්ටේජ් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. වෝල්ටේජ් එකත් එක්ක ඇම්පියර් ගන්න ටික ටික වැඩි වෙනවා මේ. බලා ගන්න පුළුවන් ලයිට් එක එමිට වැඩි වෙනවා මේ විදිහට. මේ බලන්න. දැන් ඇම්පියර් 3ක් කරන් තියෙන වෝල්ට් 10 දී. අපි බලමු වෝල්ට් ඔය ඔච්චරක් වැඩිලා තියෙන. දැන් ඇම්පියර් ගාන අඩු වෙලා තියෙන මේකේ. දැන් ඇම්පියර් ගාන වැඩි කරාම තව වැඩි වෙනවා මේකේ මේ. දැන් මම මේ ඇම්පියර් පැත්ත මේ අඩු වැඩි කරන්නේ. ඕම් බලන්න ඇම්පියර් එක අඩු කරාම ඒත් වෝල්ටේජ් එක අඩු වෙනවා. ඇම්පියර් එකත් එක්කත් වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙනවා. ඇම්පියර් එක අඩු නිසා වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙනවා. දැන් මම ඇම්පියර් ගාන උඩරිම වැඩි කරන්නයි යන්නේ. දැන් මම ඇම්පියර් ගාන වැඩි කරලා උඩරිම වැඩි කරලා තියෙන්නේ මේකේ. දැන් මේ වෝල්ටේජ් එකත් ටික ටික මම වැඩි කරගෙන යනවා. මේක වෝල්ට් 12ට වඩා වැඩි කරන්නේ නැහැ. මේක උඩරින් වෝල්ටේජ් එක වෝල්ට් 12. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඇම්පියර් 3.53ක් කරන් තියෙන මේ බල්බ් එකට වෝල්ටේජ් එක. දැන් මේක තමයි ඇම්පියර් කන්ට්‍රෝල් එක. දැන් මේකේ ඇම්පියර් ගාන අඩු වැඩි කරන්න පුළුවන්. දැන් මේකේ ඇම්පියර් ගාන අඩු වැඩි කරාමත් වෝල්ටේජ් එක ඩ්‍රොප් එකක් වෙනවා. මේ තියෙන ඇම්පියර් ගාන අඩු කරනකොට දැන් මේ ඇම්පියර් ගාන ඔයගලන්ට බලා ගන්න පුළුවන් අඩු වෙනවා. අඩු වෙනවත් එක්කම වෝල්ටේජ් එකත් අඩු වෙනවා. මම මේකට ටිකක් වෝල්ටේජ් එක වැඩි ට්‍රාන්ස්ෆෝමරයක් පාවිච්චි කරා. මේකේ ඩුවල් සප්ලයිම වෝල්ට් 36ක් එනවා. DC කරාම වෝල්ටේජ් එක 52ක් එනවා. ඉතින් ඒ වගේ ට්‍රාන්ස්ෆෝමරයක් මම පාවිච්චි කරා. මෙතෙන්ට පොඩි වෙනසකටත් එක්ක කොච්චර වෝල්ටේජ් එකක් පුළුවන්ද බලන්න. ඉතින් මේකෙදි කරලා තියෙන්නේ මේ මල්ටිමීටරේ මේ වෝල්ට් සහ මීටරේ සහ ඇමීටරේ දෙකම රින එක මෙතෙන්ට සම්බන්ධ කරලා තිනවා. මෙන්න මේ වොලියුම් කන්ට්‍රෝලරේ කොමන් රින එකට. ඊට පස්සේ මේ ඇමීටරේ එන වයර් එක සීරියස් විදිහට මේ මෝටරේට කෙලින්ම සම්බන්ධ කරලා තිනවා මෙතෙන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වයර් එක. ඇමීටරෙන් එන වයර් එක කෙලින්ම සම්බන්ධ කරලා තිනවා මෙතෙන්න මෝටරේට. ඊට පස්සේ මල්ටිමීටරේ ඒ කියන්නේ වෝල්ට් මීටරේ එන රින වයර් එක අපි මෙතන අවුට් එකට දීලා තිනවා. මෙතන ඉන්නේ වේරියබල් වෝල්ටේජ් එක කියන්නේ. මෙතෙන් දීලා තිනවා. එතකොට අපිට වෝල්ටේජ් එකයි ඇම්පියර් ගන්න දෙකම බලා ගන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේ මෝටරේ ඔන් කරලා කොහොමද කියලා. දැන් මම මේකේ වෝල්ටේජ් එක වෙනස් කරනවා. ඔන්න පටන් ගත්ත කරගෙන ඇම්පියර් එක 0.52යි. ඔන්න වෝල්ටේජ් එක දැන් ඇම්පියර් ගන්න ඔන්න ඇම්පියර් ගාන අඩු කරනත් එක්ක මේ මෝටර ස්පීඩ් එකත් අඩු වෙනවා. ඇම්පියර් එක ඩ්‍රොප් වුණාම කොහොමද වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙනවා. ඉතින් මම ඉස්සරහ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට අරන් ඉන්නවා කොහොමද බේස් පවර් සප්ලයි එකක් හදාගන්න කියලා. ඉතින් මේ තියරීම තමයි ඒකෙදි පාවිච්චි වෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වය වෙන්නේ අපට වෝල්ටේජ් එක කරන්ට් එකයි දෙකම කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් මම සර්කිට් එක දාලා තිනවා. ඒ විදිහට ඔයගොල්ලන්ට මේක හදාගන්න පුළුවන්. ඕගොල්ලන්ට වෝල්ට් 30ක් යනකම් උපරිම වෝල්ටේජ් එකක් මේකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් නම් මේ වොලියුම් කන්ට්‍රෝල් වලට දාගන්න බලන්න මල්ටි ටර්න් පෝට්. ඒ කියන්නේ අර මේ රවුම් ගාන ගොඩක් කරගෙන වොලියුම් කන්ට්‍රෝල් වෙනද පොලේ ගන්න තියෙනවා. ඒ වගේ එකක් දාගත්තොත් වඩාත් හොඳයි. ඉතින් ওই විදිහට තමයි යාළුවනේ මම අද වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ගිහින් එන්න. සුබ දවසක්.